ආදරෙන් පිළිගන්නවල හැමෝම වොයිස් TV YouTube channel එකට අද මගේ channel එකේ පළවෙනි unboxing video එකකින් යන්නේ ඒ තමයි Haylou RS4 Plus smartwatch එක. හරි අපි බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අගල් 1.78ක AMOLED HD display එකක් තියෙනවා. ඒ වගේම ඔයාලගේ health track කරන්න පුළුවන්. ඒ වගේම මේක SpO2 tracking sensor එකක් තියෙනවා. ඒ වගේම heart rate monitor sensor එකක් තියෙනවා. workout modes 105ක් මේ watch එකේ අන්තර්ගත වෙනවා. ඒ වගේම IP68 waterproof certificate කරලා තියෙනවා මේ watch එක. වැදගත්ම දේ තමයි මේ watch එකේ දවස් 10ක battery life එකක් තියෙනවා. ඒක පාවිච්චි කරන විදිහ අනුව වෙනස් වෙන්න ඉඩ තියෙනවා. මට වැදගත්ම දේ තමයි මේ watch එකේ අඟල් 1.78ක AMOLED display එකක් තියෙනවා. ඒ වගේම වැදගත්ම දෙයක් තමයි මේ watch එකේ refresh rate එක 60යි. يعني 60 Hz refresh rate එකක් තියෙනවා මේ watch එකේ. ගොඩක් watch එක මේක බලා ගන්න බෑ. ගොඩක් high end watch එක තමයි මේක බලා ගන්න පුළුවන්. නමුත් මේ watch එකේ සාමාන්‍ය රුපියල් 18,000 වගේ අතර ලංකාවේ මේ watch එක විකිනෙනවා. ඉතින් මේ watch එකේ ඔයාලට 60 Hz display එකක් බලා ගන්න පුළුවන්. හරි මේ විදිහට තමයි මේ watch එක box එක තියෙන්නේ. ඉතින් මම unbox කරනවා. බලමු මේ watch එක අතුල කොහොමද තියෙන්නේ. මොනවද අපිට package එක ඇතුලේ තියෙන්නේ කියලා. බලමු මේක unbox කරලා. පියක් තියෙන පොඩි එකක්. හරි වෙන watch එක අපේ පැකේජින් එක උඩින් තියෙන කවර් එකේ ටිපල් එක අයින් කරලා හරි බලමු කොහොමද ඕපන් කරගන්නේ කියලා. right මේ විදිහට පොඩි පුෂ් එකක් තියෙනදී මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. මම මෙහෙම කරන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන්. right මේ විදිහට පැකේජින් එක තියෙන්නේ. මේක අයින් කරනවා මම පැත්තකින් තියා ගන්නවා. මේ විදිහට තමයි black box එක ලස්සනට එන්නේ. මේකේ සඳහන් කරලා තියෙන Haylou කියලා සමහරට පේන්නේ නැති. අන්න තියෙනවා safety එකට cushion එක අයින් කරගත්තා. හරි මෙන්න තියෙනවා අපේ dream watch එක. Haylou RS4 Plus. හරි watch එක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. බලමු package එක මොනවද කියලා. package එක මොනවද කියලා. Haylou RS4 Plus smartwatch මෙතන යූස් කරන්න තියෙනවා. අපි ඉතින් ඔය කියවන්නේ කවුරුත් නෝ ඉතින් ඔය කියවනගේ මේක පැත්තකින් මම තියාගන්නවා. ඊට පස්සේ වෙන මොකුත් නැහැ box එකේ. මේක පැත්තකින් මම තියාගන්නවා. මෙතන තියෙනවා charging cable එක.
මේ දෙන්නේ charging cable එක. right අපි දැන් බලමු first time කොහොමද watch එක කියලා. watch එක on කරලා බලමු. තියෙන sticker එකක් තියෙනවා. මම sticker එක අයින් කරගන්නවා. sticker මම පැත්තකින් තියාගන්නවා. then අපේ Haylou RS4 Plus smart watch එක. right then අපේ smart watch එක Haylou RS4 Plus පිටිපස්සේ මාරම nice look එකක් තියෙන මාරම finishing එකක් තියෙන watch එකේ vibrate වෙනවා පිටිපස්සේ sensors ටික lights පත් වෙනවා right Haylou හරි මම වීඩියෝ එක දැන් ඉවර කරනවා මේක පොඩි අන්බොක්සිං වීඩියෝ එකක් විතරයි මොකද රිවිව් එක කරන්න බෑ බොරුවට අන්බොක්සිං කරලා watch එක හොඳයි කියලා රිවිව් කරන්න බෑ තව සති දෙකක් හෝ ඒ වගේ අතුලත කාලයක අනිවාර්යයෙන්ම මම මේක රිවිව් එකක් කරනවා ෆුල් රිවිව් එකක් කරනවා හැම දෙයක් ගැනම දැනට watch එක හොඳයි අපි බලමු මේකේ බැටරි ලයිෆ් එක ඒ විදිහම දවස් 10ක් තියෙනවද පාවිච්චි කරන විදිහට අනිවාර්යයෙන් වෙනස් වෙයි user experience එක කොහොමද ෆෝන් එකත් එක්ක කොහොමද කනෙක්ට් වෙන්නේ tracking කරන්නේ කොහොමද SPU2 level එක ඇත්තරම ඒක accuracy ද 100ක් හරිද එහෙනම් හරි අදට වීඩියෝ එක මම ඉවර කරනවා මේ වගේ වීඩියෝස් වලට දිගටම බලන්න ඕන නම් subscribe කරන්න OS TV YouTube channel එක සති දෙකකට පස්සේ මේ watch එකේ full review එකක් එක්ක මම එනවා ඔයාලා ළඟට